පුත්තලමෙන් චීස් කොත්තු, ඩොල්ෆින් කොත්තු, පිට්ටු කොත්තු, ඉදියාප්ප කොත්තු, නූඩ්ල්ස් කොත්තු, චීස් එග් රොටි, පරෝටා, එග් රොටි සහ ගී පරෝටා කන්ඩ පුළුවන් සුපිරි කඩයක් ගැන ඔයගොල්ලෝ දන්නවද? මේ හැමදේම කන්ඩ පුළුවන් පුත්තලමේ තියෙන එකම තැන තමයි මිස්ටර් ආදිල් බසීර්ගේ පුත්තලම් මසාලා කැෆේ එක. මෙහෙන් පරෝටා එකත් එක්ක කන්ඩ බීෆ්, චිකන් සහ ඉස්සෝ ඩෙවලුත් ගන්න පුළුවන්. එක කරි පෝෂන් එකක් රුපියල් 300ක් විතරයි වෙන්නේ. මෙහෙන් පරෝටා එකක් රුපියල් 25කට ගන්න පුළුවන්. පරෝටා එක මේ කරීස් එක්ක කද්දි පට්ටම රහයි. ඔයගොල්ලොත් පුත්තලමේ ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මෙහෙන් කාලා තියෙන්න ඕනේ. මේගොල්ලන්ගේ කඩය තියෙන්නේ පුත්තලම නිව් සෙටල්මන්ට් රෝඩ් එකේ තියෙන හුදා මුස්ලිම් පල්ලිය ගාව. මේගොල්ලන්ගේ කඩය හැමදාම හවස 4 ඉඳන් රාත්‍රී 12 වෙනකන් විවෘතයි. මේ හැදෙන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවද? මේක තමයි ඒගොල්ලන්ගේ රසම රස චීස් කොත්තු එක. චීස් කොත්තු එක කීයක් වෙයි කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? එහෙනම් ගාන ගෙස් කරලා කමෙන්ට් එකක් දාන්නකෝ බලන්න. ඔයගොල්ලොත් මෙහෙන් කාලා තියෙනවද? කාලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ පුත්තලම අවට ඉන්නවා නම් මේගොල්ලන්ගේ කඩයට ගිහින් මේගොල්ලන්ගේ පුංචි ව්‍යාපාරයට සපෝට් එකක් දෙන්න. මේගොල්ලන්ගේ ව්‍යාපාරයට උතුරන්නම හරියන්න ඕනේ කියලා බියුටිෆුල් ස්ටෝරීස් අපි සුබ පතනවා. එහෙනම් අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.